අදත් අපේ MS Kitchen YouTube නාලිකාවට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කීරට රහට වට්ටක්ක කරි එකක් හදන විදිහ තමයි අරගෙන ආවේ. ඉතින් අපි බලමු අපිට මේ වට්ටක්ක කරි එක හදාගන්න මොනවාද ඕන වෙන්නේ කියලා. මම වට්ටක්ක පොඩියට කෑලි කපලා ග්‍රෑම් 300ක් විතර අරන් තියෙනවා. සුදු ලූණු බික් 3-4ක්, ලූණු පොඩි ගෙඩියක්, තක්කාලි පොඩි ගෙඩියක් අරන් තිනවා පොඩි කෑලි වලට කපලා, රම්ප කරපිංච, අවු මිරිස් කරල් 2ක් අරන් තියෙනවා, උකු පොල් කිරි කෝප්පයක් අරන් තියෙනවා, ඒ වගේම දිය කිරි කෝප්පයක් අරන් තියෙනවා, රස අනුව ලුණු, අබ ඇට තේ හැඳි භාගයක්, කහකුඩු තේ හැඳි කාලක්, කෑලි මිරිස් කුඩු තේ හැඳක් විතර අරන් තියෙනවා, උළුහාල් තේ හැඳි භාගයක්, 3-5 කුඩු තේ හැඳක් අරන් තියෙනවා, පොල් තෙල් මේස හැඳි 2ක් විතර අරන් තියෙනවා. දැන් අපි වට්ටක්ක කරි එක හදන්න යමු. ඉස්සෙල්ලාම මම වාෂණයක් ලිපේ තියලා ඒකට පොල් තෙල් මේස හැඳි 2ක් විතර දාගන්නවා. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මම ඒකට අබ ඇට එකතු කරගන්නවා. ඊට පස්සේ මම ඒකට පොඩියට කපාගත් ලූණු එකතු කරගන්නවා. ඒ වගේම කරපිංච එකතු කරගන්නවා. රම්ප ටිකකුත් එකතු කරගන්නවා. රම්පත් එකතු කරලා මේ විදිහට හොඳට පොඩ්ඩක් තෙලේ මේක ටෙම්පරාදු කරගන්නවා. මේ විදිහ පොඩි ටෙම්පරාදුවක් දාලා යුවහම හරිම රහයි. ඉතින් අපි නිකන් එකපාරට කිරි දාලා වෙනවට වැඩිය මේ වගේ පොඩි ටෙම්පරාදුවක් එක්ක යුවහම වට්ටක්ක කරි එක ගොඩක් රහයි. ඊට පස්සේ මම මේකට පොඩියට කපාගත්ත සුදු ලූණුත් එකතු කරගන්නවා. මම පොඩ්ඩක් වැඩිපුර සුදු ලූණු එකතු කරගන්නවා. මොකද මම සුදු ලූණු රසයට ගොඩක් කැමතියි. ඉතින් සුදු ලූණු ගොඩක් ගුණයිත් එක්ක ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ මේ වගේ කිරට දේවල් හදනකොට ටිකක් වැඩිපුර සුදු ලූණු එකතු කරගන්න. සුදු ලූණු ටිකක් දාලා හොඳට පොඩ්ඩක් තෙලේ මැලවිගෙන එනකොට අපි මේකට උළුහාල් එකතු කරගන්නවා. ඒ වගේම මම මේකට කෑලි මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. මේම කෑලි මිරිස් එකතු කරාම හොඳ රසයක් එනවා අපේ වට්ටක්ක කරි එකට. ඒ වගේම තමයි ලස්සන පාටකුත් එනවා. මම මේ වෙලාවේදී තක්කාලි අවු මිරිසුත් එකතු කරගන්නවා. දැන් අපේ ටෙම්පරාදුව ලෑස්ති. දැන් මම මේකටම වට්ටක්ක ටිකත් එකතු කරගන්නවා. මම මෙතන වට්ටක්ක පොඩි කෑලි වලට කපලා අරන් තියෙන්නේ. ඒ වගේම මම පොත්තත් පොඩ්ඩක් අයින් කරලා තමයි අරන් තියෙන්නේ. වට්ටක්ක ටිකක් දාගත්තට පස්සේ මම මේකට රස අනුව ලුණු 3-5 කුඩු ඒ වගේම කහකුඩු එකතු කරලා මේ විදිහට තෙලේ හොඳට මේක මිශ්‍ර කරගන්නවා. මේ විදිහට හොඳට ටෙම්පරාදුවත් එක්ක වට්ටක්ක කෑලි ටික මිශ්‍ර කරගත්තට පස්සේ මම මේකට දිය කිරි කෝප්පයක් එකතු කරගන්නවා. මම අද මේක කිරින්ම තමයි උයන්නේ. ඉතින් ඔයාලට වැඩි පොල් කිරි පාවිච්චි කරන්න කැමති නැත්නම් මේ වෙලාවේදී වතුර චුට්ටක් එකතු කරගන්න. නමුත් මේ විදිහට කිරින්ම උවහම හරිම රහයි. එතකොට තමයි හොඳ කිරි රසක් එන්නේ. ඉතින් ඒක නිසා මම දිය කිරින් මේ විදිහට පළවෙනිට මේක තඹ ගන්නවා. ඉතින් කිරි දැම්මට පස්සේ මේ විදිහට හොඳට ටිකක් හැඳි ගහන්න ඕනේ. නැත්නම් කැටි ගහන්න පුළුවන් කිරි. ඉතින් මේ විදිහට මම හොඳට මේක පොඩ්ඩක් වෙලා හැඳි ගා ගන්නවා. වෙනද වගේම රෙසිපියට අදාළ ද්‍රව්‍යයන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. කාට හරි ඕනේ නම් ගිහිල්ලා එතනින් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පියනෙන් බහලා මම වට්ටක්ක ටික හොඳට තැම්බෙන්න අරිනවා. ඔයාලා මගේ රෙසිපීස් වලට කැමති නම් මගේ channel එක subscribe කරන්න කියලාත් ආදරෙන් ඉල්ලනවා. ඉතින් මගේ රෙසිපීස් වලට ඔයගොල්ලෝ ගොඩක් කැමති නම් ඒවා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. සැරෙන් සැරේ පොඩ්ඩක් පියන ඇරලා බලලා මම වට්ටක්ක ටික තැඹිලාද කියලා බලා ගන්නවා. පොඩ්ඩක් හැඳි ගාලා දැන් අපේ වට්ටක්ක ටික හොඳටම තැඹිලා තියෙන්නේ. මම මේ වෙලාවේදී හොඳ උකු පොල් කිරි කෝප්පයක් එකතු කරගන්නවා. උකු පොල් කිරි ටිකක් දැම්මට පස්සේ මම මේ විදිහට හොඳට හැඳි ගන්නවා. කිරි දැම්මට පස්සේ හැඳි ගන්න ඕනේ අපි දිගටම, නැත්තම් මේ ටික කැටි ගහනවා. ඉතින් මම මේ විදිහට විනාඩි 3ක් විතර හොඳට හැඳි ගාලා මම
ලිප ඕෆ් කරගන්නවා. මිටි කිරි දැම්මට පස්සේ අපි ගොඩක් වෙලා ලිපේ තියන්නේ නැහැ. එතකොට ඒකේ කිරි රස නැති වෙලා යනවා. ඉතින් ඒක නිසා මම කිරි ටික දාලා විනාඩි 3ක් වගේ පොඩි වෙලාවක් තියලා මම මේක හොඳට උතුරගෙන එනකොට ලිප ඕෆ් කරගන්නවා. දැන් අපේ කිරි රස වට්ටක්ක කරි එක ලෑස්ති. ඉතින් මේක හරීම කිරි රහයි. මොකද අපි මේක පොල් කිරින්මනේ උයාගත්තේ. ඉතින් ඒක නිසා ඔයාලත් මේක හදලා බලන්න. හදලා බලලා කොහොමද කියලා මට කමෙන්ට් කරන්න. ඉතින් එහෙනම් තවත් රසම රස රෙසිපියක් අරගෙන මම ඔයාලා හම්බෙන්න එන්නම්. සුබ දවසක් ඔයාලට.